ඔයත් 2025 මේ පාර උසස් පෙළ විභාගයට මුහුණ දුන්නු දරුවෙක්. ඔයත් මේ පාර පේපර් එකේ 41 වෙනි ප්‍රශ්නෙට උත්තරේ හරි කියලා හිතන් ඉන්නවද? එහෙනම් විනාඩි 2-3ක් වැය කළා මේ වීඩියෝ එක බලන්න. බොහෝ විට ඕගොල්ලන්ගේ 41 වෙනි MCQ උත්තරේ වැරදි ඇති. අපි යමු ප්‍රශ්නෙට. මේ තියෙන්නේ 2025 විභාගයේ MCQ 41 වෙනි ප්‍රශ්නේ. බලන්න ඕගොල්ලෝ උත්තරේ ගන්නේ මොකද්ද කියලා. 41 වෙනි MCQ එකේ පළවෙනි ප්‍රකාශනය අපිට දීලා තියෙන්නේ ආවර්තිතා වගුවේ දෙවන ආවර්තයේ මූලද්‍රව්‍ය අතරින් නයිට්‍රජන් සහ බෙරිලියම් වල ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ ශක්තිය ධනාගයක් ගනි. ඒක මේ ප්‍රශ්න ගැන පැහැදිලි කිරීමක් කරොත් මේ ඇවිල්ලා අපේ A level විෂය නිර්දේශයට අදාළ පළවෙනි පාඩමේ තියෙන තියරි කොටස් වලින් හැදිච්ච MCQ එකක්. අපි දන්නවා අපි තියරි වලට උගන්වනවා අපේ ආවර්තිතා වගුවේ කුඩා ධනාගයන් ගන්න මූලද්‍රව්‍ය තුනක් ගැන. ඒ තමයි බෙරිලියම්, මැග්නීසියම් සහ නයිට්‍රජන් කියන තුන් දෙනා. එතකොට දෙවන ආවර්තයට අදාළව අපි අරගත්තොත් ඉලෙක්ට්‍රෝන කරන ශක්තිය හෙවත් අපි කියනවා ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ ශක්තිය ධනාගයක් වෙන දෙන්න ඉන්නේ. ඒ තමයි බෙරිලියම් සහ නයිට්‍රජන්. ඒ අනුව ඒ ප්‍රකාශනය හරි. ඒ වගන්තිය හරි. දෙවන වගන්තියට ගියොත් එහෙම දෙවෙනි ප්‍රකාශනයට ගියොත් දෙවෙනි ප්‍රකාශනයේ තියෙනවා වෙනත් ඉලෙක්ට්‍රෝන වින්‍යාස වලට වඩා අර්ධ වශයෙන් පිරුණු සහ පූර්ණ වශයෙන් පිරුණු කවච වලට වැඩි ස්ථායීතාවයක් ඇත. මේ ප්‍රශ්න ගැන පැහැදිලි කිරීමක් කරොත් මට ලැබිච්ච ගොඩක් උත්තර පත්‍රවල ඒ වගේම මම දැක්ක ඔය ෂෙයා වෙන ගොඩක් ගුරුවරු ඉදිරිපත් කරපු උත්තරවල 41 ප්‍රශ්න සහ උත්තරේ දීලා තිබ්බේ 1. ඒකයි මේ වීඩියෝ එක කළා පොඩ්ඩක් දැනුවත් කිරීමක් කරන්න උත්සාහ කරන්නේ. 41 ප්‍රශ්නට උත්තරේ 1 නෙමෙයි. 41 ප්‍රශ්නට උත්තරේ 1 නෙමෙයි. අර ඒක උත්තරේ එන්නේ නැත්තේ දෙවෙනි වගන්තිය නිසා. ඕගොල්ලෝ දෙවෙනි වගන්තිය කියවලා තියෙන්නේ අසම්පූර්ණව. ඕගොල්ලෝ හරියට දෙවෙනි වගන්තිය කියවුවොත් දෙවෙනි වගන්තිය අසත්‍ය වගන්තියක් වෙනවා. ඕගොල්ලෝ හිතන් ඉන්නේ ඒක සත්‍ය වගන්තියක් කියලා. නෑ, හරියට බලන්න එක වචනකින් වගන්තිය වරද්දනවා. ඒ තමයි එතන තියෙන්නේ කවච කියලා මිසක් උපකවච කියලා නෙමෙයි. shells and subshells කියන්නේ දෙකක්. ඒ කියන්නේ ශක්ති මට්ටම් නෙමෙයි උපශක්ති මට්ටම්. ඒ කියන්නේ කවච නෙමෙයි උපකවච. ඒ කියන්නේ shells නෙමෙයි subshells. එතකොට ඔය subshells කියන එහෙම නැත්නම් අපි කියනවා උපශක්ති මට්ටම් කියන වචනය මේකට ආවනම් අන්න අපිට එක උත්තරය ගැන පොඩි සැලකිලිමත් බවක් දක්වන්න පුළුවන්. හැබැයි මම අද පැහැදිලි කරනවා උපශක්ති මට්ටම් කියන වචනේ තිබ්බත් උත්තරේ එක නෙමෙයි. දැන් උත්තරේට යන්කෝ. මෙතන දීලා තියෙන ප්‍රකාශනය ආයෙ බලන්න පළවෙනි වගන්තිය. ආවර්තිතාවකයේ දෙවන ආවර්තයේ මූලද්‍රව්‍ය අතරින් නයිට්‍රජන් සහ බෙරිලියම් වල ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ ශක්තිය ධනාගයක් ගන්න. කිසි විවාදයක් නැහැ. පළවෙනි වගන්තිය හරි. දෙවෙනි වගන්තියේ තියෙන්නේ වෙනත් ඉලෙක්ට්‍රෝන වින්‍යාස වලට වඩා අර්ධ වශයෙන් පිරුණු සහ පූර්ණ වශයෙන් පිරුණු කවච වලට වැඩි ස්ථායීතාවයක් ඇත. වගන්තිය වැරදි. එහෙනම් පළවෙනි ප්‍රකාශනයේ හරි, දෙවෙනි ප්‍රකාශනයේ වැරදි. නිවැරදිම පිළිතුර වෙන්න ඕනේ 3. ඔයගොල්ලෝ ගහලා තියෙන්නේ 3ද 1ද කියලා බලන්න. කවචයක් පූර්ණ වශයෙන් පිරීම ස්ථායි. ඒකේ ගැටලුවක් නැහැ. හැබැයි කවචයක් අර්ධ වශයෙන් පිරීම ස්ථායීතාවයකට හේතු වෙන එකක් නෙමෙයි. උදාහරණයක් බලාගෙන දෙවෙනි ශක්ති මට්ටම. දෙවෙනි ශක්ති මට්ටමේ මුළුමනින් පිරීම. මුළුමනින්ම පිරීම ගත්තොත් දෙවෙනි ශක්ති මට්ටම මුළුමනින්ම පිරුණොත් ඉලෙක්ට්‍රෝන 8යි. තුන්වෙනි ශක්ති මට්ටම මුළුමනින්ම පිරුණොත් ඉලෙක්ට්‍රෝන 18යි. දෙවෙනි ශක්ති මට්ටම අර්ධව පිරීම. දැන් භාගයට පිරෙනවා කියන්නේ මෙයා 4ක් වෙන්න ඕනේ. මෙයා 9ක් වෙන්න ඕනේ. දෙවෙනි ශක්ති මට්ටමක ඉලෙක්ට්‍රෝන 4ක් තියෙනවා කියන්නේ. අපි ඒක කොහොමද පුරවන්නේ? 2s2 2p2 මං අහනවා මේක ස්ථායි වින්‍යාසයක් නෑ. මෙයාව අර්ධ වශයෙන් පිරුණු 18ක් තියෙන්න ඕන එක 9ක් වෙනවා කියන්නේ අර්ධ වශයෙන් පිරෙනවා. මේ ඇවිල්ලා කවච ගැන හොඳ උත්තර පත්‍රයේ තියෙන්නේ
කවච මිසක් උපකවච නෙවෙයි. එහෙනම් අර්ධ වශයෙන් කවචයක් පිරුණොත් තුන්වෙනි ශක්ති මට්ටම අර්ධ වශයෙන් පිරුණොත් ඉලෙක්ට්‍රෝන 9ක් තියෙන්න ඕනේ. ඉලෙක්ට්‍රෝන 9ක් කියලා කියන්නේ අපි ඒක පුරවගෙන ගියොත් 3s2 3p6 3d වලට ගන්න වෙන්නේ එක ඉලෙක්ට්‍රෝනයයි. මෙයා සාය වින්‍යාසයක්ද? නෑ. එහෙනම් ඔයගලන්ට පැහැදිලි වෙන්න ඕනේ දෙවෙනි ප්‍රකාශනය කවචය කියන වචනේ තිබුණොත් වැරදි සහගතයි. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්න ඕනේ. එක නෙවෙයි 3. දැන් අපි බලමු මීට ඉස්සරහා අවුරුද්දකට මේ ප්‍රශ්නය නිවැරදි කරලා දැම්මොත් මොකද වෙන්නේ කියලා. ඒ කියන්නේ ඕගොල්ලන්ට උත්තරය ගන්න දෙනවා දෙවෙනි ප්‍රකාශනයේ විදිහට උපකවචය කියන එක දාලා. උපකවචය කියන වචනය දාලා දුන්නත් අපි තර්ක කරනවා උත්තරේ එක නෙවෙයි උත්තරේ දෙක වෙන්න ඕන. ඒ කොහොමද? පළවෙනි ප්‍රකාශනය අපි දන්නවනේ දැන් නයිට්‍රජන් සහ බෙරිලියම් වල ඉලෙක්ට්‍රෝන කරන ශක්තිය නැත්නම් ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ ශක්තිය ධනාගයක්. ඒක හරි. දෙවෙනි ප්‍රකාශනයේ දැන් දානවා පූර්ණ වශයෙන් හෝ අර්ධ වශයෙන් පිරුණු උපශක්ති මට්ටම් අනිත් වින්‍යාස වලට වඩා තරමක් ස්ථායි. හරි. දැන් පළවෙනි වගන්තියත් හරි දෙවෙනි වගන්තියත් හරි. උපකවච කියලා වචනේ දැම්මොත් පළවෙනි වගන්තියත් හරි දෙවෙනි වගන්තියත් හරි. දැන් ඕගොල්ලන්ට උත්තරේ 1ද 2ද කියලා තෝරගන්න ඕනේ. අන්න උත්තරේ 1ද 2ද කියලා තෝරගනිද්දී මම කියනවා උත්තරේ 1 නෙවෙයි උත්තරේ 2. හේතුව ඔයගොල්ලෝ භාගෙට ඉගෙනගෙන තියෙනවා. බහුතරයක් කියලා දීලා තියෙනවා. බහුතරයක් කියලා දීලා තියෙනවා. ස්ථායි වින්‍යාස පැවතුනොත් එයාට එන්නේ ඉලෙක්ට්‍රෝන කරන ශක්තියට ධනාගයක් කියලා. බෙරිලියම් නයිට්‍රජන් වල ස්ථායි වින්‍යාසයේ තියෙන හින්දා තමයි ඒගොල්ලන්ට ප්‍රථම ඉලෙක්ට්‍රෝන කරන ශක්තිය නැත්නම් ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම ශක්තිය ධනාගයක් ලැබෙන්නේ කියලා ගොඩක් තැන්වල උගන්වලා තියෙනවා. හැබැයි හේතුව ඒක විතරක් නෙමෙයි. අපි හිතමු ස්ථායි වින්‍යාස තියෙන හින්දා බෙරිලියම් නයිට්‍රජන් වලට ධනාගයක් එනවයි කියලා කියනවයි කියලා. එහෙනම් ස්ථායි වින්‍යාස ඒ කාණ්ඩේ ඉන්න අනෙක් මූලද්‍රව්‍ය වලට නැද්ද? ඒ වින්‍යාසෙම නෙමෙයිද ඒ කාණ්ඩේ ඉන්න අනෙක් මූලද්‍රව්‍ය වලට තියෙන්නේ? උදාහරණයක් බලන්න. නයිට්‍රජන් වලට තියෙන්නේ NH2NP3 වින්‍යාසයක්. හරි. තරමක් ස්ථායි වින්‍යාසයක්. හරි. තරමක් ස්ථායි වින්‍යාසයක්. ඒ කියන්නේ යාගේ උපශක්ති මට්ටම, උපකවචය. එහෙම නැත්නම් අපි කියනවා සබ් ෂෙල් එක අර්ධ වශයෙන් පිරලා තියෙනවා. ඒක නිසා මෙයාට ධනාගයක් එනවයි කියලා කවුරු හරි කිව්වොත් එහෙනම් අපිට තර්ක කරන්න තියෙන්නේ ෆොස්ෆරස්, ආසනික්, ඇන්ටිමනි, බිස්මත් කියන ඒවාට තියෙන්නේ මේ කියන වින්‍යාසය නෙමෙයිද? ඒගොල්ලන්ට තියෙන්නේ පුතේ මේ වින්‍යාසයම තමයි. හැබැයි මේගොල්ලන්ට එන්නේ කුඩා ඍණාගයක්. මේගොල්ලන්ටත් තියෙන්නේ NH2NP3 වින්‍යාස තමයි. හැබැයි මේගොල්ලන්ට එන්නේ කුඩා ඍණාගයක්. ඉතින් මේගොල්ලන්ට කුඩා ඍණාගයක් එන්න හේතුව වෙන්නේ මේ වින්‍යාස. මේගොල්ලන්ට තියෙන වින්‍යාසම මේගොල්ලන්ටත් තියෙනවා නම් මෙයාට ධනාගයක් ඇවිල්ලා මෙයාට ඍණාගයක් එන්න වින්‍යාසයේද හේතු වෙන්නේ නෑ. එහෙනම් මෙතන තවත් දෙයක් ක්‍රියාත්මක වෙනවා. ඒ වෙන මොකක්වත් නෙමෙයි නයිට්‍රජන් වල ආරය මේ කාණ්ඩේ අනෙක් මූලද්‍රව්‍ය වලට වඩා කුඩා වීම. කුඩා වීම නිසා ඉලෙක්ට්‍රෝන එක ඇතුල් කරනකොට ඉලෙක්ට්‍රෝන අතර සිදුවන විකර්ෂණ බලය ප්‍රබල ලෙස ක්‍රියාත්මක වෙනවා. මෙන්න මෙයාට වින්‍යාසයේ ස්ථායීතාවයට අමතරව තව කාරණයක් මෙයාට බලපාන. ඕගොල්ලෝ වින්‍යාසයේ නිසාම මේගොල්ලන්ට ධනාගයක් එනවයි කියලා තර්ක කරොත් කෙනෙක් ඇහුවොත් එහෙනම් ඇයි මේගොල්ලන්ගේ තියෙන්නේ තේ වින්‍යාසයමයි එහෙනම් ඇයි මේගොල්ලන්ට ඍණාගයක් එන්නේ? එහෙනම් ඕගොල්ලන්ගේ උත්තරය 1 කියන තර්කය මෙතනින් බෙදෙනවා. තව උදාහරණයක් අපි ගත්තොත් මැග්නීසියම්, බෙරිලියම් මේගොල්ලන්ට දෙන්නේ කුඩා ධනාගයක්. ඒගොල්ලන්ගේ වින්‍යාසය NH2. බෙරිලියම් මැග්නීසියම් වලට NH2 වින්‍යාසයක් තියෙනවා. ඒකින්ද ධනාගයක් එනවා කියලා කවුරු හරි කිව්වොත් එහෙනම් අහන්න පුළුවන්. ඇයි කැල්සියම්, ස්ට්‍රොන්චියම්, බේරියම් කියන ඒවාට තියෙන්නේ NH2 නැතුව වෙන වින්‍යාසයක්ද? නෑ. ඒ වින්‍යාසයම තමයි. එහෙනම් ඇයි මේගොල්ලන්ට කුඩා ඍණාගයක් එන්නේ? ඒකට හේතුව වින්‍යාසයේ ස්ථායී බව පමණක්ම නොවේ කියන එක
දැන් මං හිතන්නේ ඔයගලන්ට පැහැදිලි වෙයි. එහෙනම් උත්තරේ උපකවච කියලා තිබුණා. උත්තරේ 1 නෙමෙයි. උත්තරේ 2 වෙන්න ඕන. රයිට්. එහෙනම් මම හිතනවා ඔයගලන්ට මේ 2025 A level විභාගයේ 41 වෙනි MCQ එකට අදාළ පූර්ණ පැහැදිලි කිරීමක් අපි කරා. එතකොට ඒකෙන් ඔයගලන්ට තේරෙනවා ඇති දැන් ඇත්තටම උත්තරේ වෙන්න ඕනි මොකක්ද? මේ තියෙන தත්ත්වය අනුව ඇත්තටම උත්තරේ වෙන්න ඕනි 3 1 නෙවෙයි. එතකොට ඔය උත්තර පත්‍ර බහුතරයක් ෂෙයා වෙච්ච උත්තර පත්‍රවල උත්තරේ විදිහට තිබුණේ 1 හොයලා බලන්න. උත්තරේ 1 දීලා තියෙන උත්තර පත්‍ර කීයක් තියෙනවද? උත්තරේ 3 අරගෙන තියෙන උත්තර පත්‍ර කීයක් තියෙනවද කියලා. හරි. හරිද? හරි විදිහට දැකලා හරි විදිහට ඉගෙන ගන්න. ඔයගොල්ලන්ට මොනියම් හෝ ගැටලුවක් තිබුණොත් මෙන්න මෙතන තියෙන WhatsApp නම්බර එකට මැසේජ් එකක් දාලා අවශ්‍ය දේවල් දැනගන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න මේක ඇවිල්ලා වඩාත් තරඟකාරී විභාගයක්. එතකොට මේ තරඟකාරී විභාගය තුල දක්ෂයාට අනිවාර්යයෙන්ම තැනක් හිමි විය යුතුයි. එතකොට මේකට උත්තරය 1 ගන්න එක්කිනාට වඩා මේකට උත්තරය 3 ගන්න එක්කිනාගේ දක්ෂතාවය මං හිතන්නේ ගොඩක් වැඩි. මොකද එයා ගොඩක් දේවල් ප්‍රශ්නය ඇතුලේ දැකලා තියෙනවා. ඒක නිසා උත්තරය 1 දෙනවට වඩා උත්තරය 3 අරගන්න එක තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. ඒක නිසා මම හිතනවා දක්ෂ දරුවන් ගැන අවධානය අනිවාර්යෙන් යොමු කළ යුතුමයි. එහෙනම් අයබෝවන්.